ආයුබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 2025 A level ප්‍රතිඵල අද රාත්‍රියේ නිකුත් කිරීමට නියමිතයි. එය කුමන වෙලාවක ප්‍රතිඵල නිකුත් වෙයිද කියන එක සම්බන්ධව අපි මේ වීඩියෝ එකෙන් අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් විශේෂ දෙයක් ඔයාලට කියන්න තියෙනවා. ඒ තමා 2025 A level ප්‍රතිඵල නිකුත් වුණ ගමන් අපි ඔයාට නොමිලේ SMS එකක් එවනවා ඔයාගේ මොබයිල් ෆෝන් එකට දැන් A level ප්‍රතිඵල නිකුත් වුණා කියලා. ඒ සමගම අපි ඔයාට ලින්ක් එකක් එවනවා. ඒ ලින්ක් එක හරහා තප්පර 5ක් ඇතුළත ඔයාගේ රිසල්ට් එක දැක බලා ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් රජයෙන් ලබා දෙන වෙබ්සයිට් වල ගිහින් පැය ගණන් බලන් ඉන්න අවශ්‍ය නෑ. මේ ක්‍රමය ඔයාට ගොඩක් සරලයි. ඉතින් මේ අවස්ථාව ඔබට ලබා ගන්න පුළුවන් වෙන්නේ මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරොත් විතරයි. එතකොට අපේ ගෲප් එකට ඔයාව නිකම්ම ඇඩ් වෙනවා. ඉතින් මේ අවස්ථාව සඳහා ඔබගෙන් කිසි මුදලක් අය කරන්නේ නෑ. සම්පූර්ණයෙන් නොමිලේ තමා ලබා දෙන්නේ. ඉතින් විශේෂයෙන් කිව්වොත් ගිය අවුරුදු වල ඕ ලෙවල් ළමයින්ටත් ඒ ලෙවල් ළමයින්ටත් ශිෂ්‍යත්ව විභාගයටත් මේ අවස්ථාව ඔවුන්ට අපි ලබා දුන්නා. ඉතින් ඔවුන් අපට ගොඩක් ස්තුති කරා මේ අවස්ථාව ඔවුන්ට අපි ලබා දුන්න නිසා. ඉතින් ආයෙමත් කියනවා මේ අවස්ථාව ඔබට ලබා ගන්න පුළුවන් වෙන්නේ මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරොත් විතරයි. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් 2025 ඒ ලෙවල් ප්‍රතිඵල අද රාත්‍රියේ නිකුත් කරනවා කියලා විභාග දෙපාර්තමේන්තුව ආරංචි මාර්ග සඳහන් කරලා තිබෙනවා. ඉතින් මේ නිල වශයෙන් දැනුම් දීලා තිබෙනවා 31 රාත්‍රී ඒ ලෙවල් ප්‍රතිඵල නිකුත් කරන බවට. ඒ වගේම ඒ ලෙවල් ප්‍රතිඵල නිකුත් වෙන වෙලාව තමා හවස පහත් හයත් අතර ඒ ලෙවල් ප්‍රතිඵල නිකුත් වෙනවා කියලා අපට ආරංචි මාර්ග මගින් තොරතුරු ලැබුණා. ඉතින් ඉහත වෙලාවට තමයි ඒ ලෙවල් ප්‍රතිඵල නිකුත් වෙන්නේ. ඉතින් විශ්වාසයෙන් බලා සිටින්න ඔබගේ ඒ ලෙවල් ප්‍රතිඵල ඔබගේ අතට ලැබෙන තුරු. ඒ වගේම ඔයාලා හැමෝටම හොඳ ප්‍රතිඵලයක් ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාට ගොඩක් උවමනා වුණා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එක ඕල් ප්‍රෙස් කරලා තියාගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් අදට අපි සමුගන්නවා. ඉතින් තවත් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.